are watching Educational Broadcasting Channel. ආයුබෝවන් පුතේ අපි අද EBC රූපවාහිනී මාධ්‍ය ජාලය ඔස්සේ හත ශ්‍රේණියට අදාළව ගණිත විෂයේ ඊළඟ පාඩම් කොටස සාකච්ඡා කරන්නයි හදන්නේ. අපි ඉස්සෙල්ලා පාඩම් මාලාවේ කතා කරේ භාග කියන කොටසට අදාළව භාග සංඛ්‍යාවක මිශ්‍ර භාගයක් විෂම භාගයක් බවට පරිවර්තනය කිරීම කියන කොටසින් තමයි අපි භාග පාඩම කොටස නැවැත්තුවේ. අපි ඒ කොටසට අදාළ උදාහරණ දෙකක් නැවත පොඩ්ඩක් සාකච්ඡා කරලා ඊට පස්සේ අපි ඊළඟ කොටසට යමු. අපි කරගෙන යන කොටස භාග මිශ්‍ර භාගයක් විෂම භාගයක් බවට පරිවර්තනය කළේ. මිශ්‍ර භාගය 1/5 බලන්න මතකද කියලා කොටස 1/5 අපි කඩනවා 1/5 විදිහට. මේ එකක් කියලා කියන්නේ සම්පූර්ණ ඒකකයක්. ඒ කියන්නේ මේකේ හරය 5 නම් මේක ලියන්න පුළුවන් 5න් 5යි මෙයා 5න් 3යි ඔක්කොම වෙනවා 5න් 5යි 3යි 8යි. හරයට වඩා ලවය විශාලයි. මෙතන තිබිච්ච මිශ්‍ර භාගය විෂම භාගයක් බවට පරිවර්තනය කළා. තව එක උදාහරණයක් ගමු. 3යි 10න් 7. එහෙනම් 3 ඉලක්කම කඩනවා 1 ධන 1 ධන 1 ධන. තව තියෙනවා 10න් 7ක්. දැන් මේක ඒකකය කියන ඒවා 10න් පංගු කොච්චරද කියලා ලියාගෙන යන්නට ඕනේ. 1යි කියන්නේ 10න් 10ක්. මේකත් 10න් 10ක්. මේකත් 10න් 10ක්. මේක 10න් 7ක්. එහෙනම් ඔක්කොම 10 20 30 37ක් වෙන්නට ඕන. උත්තරේ වෙනවා 10න් 37. එතකොට මේ භාග සංඛ්‍යාව මිශ්‍ර භාගය විෂම භාගය මේ විදිහට පරිවර්තනය කළා අපි ඉස්සෙල්ලා පාඩම් මාලාවේ. එතකොට මේක මේ විදිහට ගන්නත් පුළුවන්. මේක ගන්න තව කෙටි ක්‍රමයකුත් තියෙනවා. මෙතන තියෙන මිශ්‍ර භාගය විෂම භාගයක් අපිට මෙන්න මේ ආකාරයට ගන්න පුළුවන්. මෙහෙම ලියන්නේ නැතුව මේ ආකාරයට මේ කෙටි ක්‍රමය භාවිත කරන්න පුළුවන්. හැබැයි අපිට ගානේ දීලා තියෙනවා නම් මේ වගේ විස්තර සහිතව ගාන හැදෙන හැටි ලියන්න ඒක අනිවාර්යයෙන්ම ලියන්නට වෙනවා. එහෙම නැත්නම් අපිට මොකද ඉදිරියේදී ඕන වෙනවා මේක මේ මිශ්‍ර භාගයේ විෂම භාගයක් බවට පරිවර්තනය කරන කෙටි ක්‍රමය ඕන වෙනවා. භාග සංඛ්‍යා එකතු කිරීම සහ අඩු කිරීම අවස්ථාවේ. මෙයා මේ විදිහට එන්න පුළුවන්. 5 ගුණ කරනවා මේකේ. 5 වරක් 1 5යි. ඒකට 3ක් එකතු කරනවා. 5 වරක් 1 5යි 5ට 3ක් එකතු කළා. උඩ ගාන එනවා. යට වෙනස් වෙන්නේ නැහැ. බලමු ඒකම මේක. 10 වරක් 3 30යි 30යි 7යි 37යි. 10න් 37. තව උදාහරණ කීපයක් බලමු. 2යි 4න් 1. 3යි 8න් 5. 1යි 10න් 7. බලමු මේවා කෙටි ක්‍රමයට විෂම භාග කරන්නේ කොහොමද කියලා. එහෙනම් 4 වරක් 2 8යි 8යි 1යි 9යි 4න් 9යි. 8 වරක් 3 24යි 5යි 29යි. 8න් 29යි. 10 වරක් 1 10යි 10යි 7යි 17යි 10න් 17යි. ඔය විදිහට දීලා තියෙන මිශ්‍ර භාගයක් විෂම භාගයක් බවට පරිවර්තනය කරන්නට පුළුවන්. මේ ආකාරයට ගාන පියවරෙන් පියවර විසඳන්නත් පුළුවන්. ඒ වගේම මෙහෙම කෙටි ක්‍රමය භාවිත කරන්නත් පුළුවන්. මොකද අපිට කෙටි ක්‍රමය අපිට ඉතාමත්ම අවශ්‍ය වෙනවා භාග එකතු කිරීම සහ අඩු කිරීම වලදී. හරි. අපි අද කතා කරන්නේ ඊළඟ කොටස විෂම භාගය දුන්නහම මිශ්‍ර භාගය බවට පරිවර්තනය. විෂම භාගය දෙනවා. මෙයා මිශ්‍ර භාගයක් බවට පරිවර්තනය වෙන්නට ඕන. විෂම භාගය දුන්නහම
මිශ්‍ර භාගයේ බවට පරිවර්තනය. උදාහරණයක් 2කින් 3 මේ විෂම භාගය මිශ්‍ර කරන්නයි ඕන. එතකොට කරන්න දුවේ පුතේ මෙතන තියෙන හරය 2නේ තියෙන්නේ. මේ හරය 2 නම් මේක ලියනවා 2 ගොඩවල් වල එකතුවක් විදියට. එතකොට 3 හැදිලා තියෙන්නේ 2කුයි තව 1කුයි. මේ හරයේ ඉන්නේ 2යි. සමහරවිට අපහැදිලි වුණොත් ඊළඟ උදාහරණයේදී ඒ කොටස හොයාගන්න පුළුවන් ඔයගොල්ලන්ට. 3 ගන්න මෙතන තියෙන ගොඩවල් වලින් 3 හැදිලා තියෙන්නේ 2ක් සහ 1ක් වශයෙන්. ඒතකොට මේක 2න් 2යි 2න් 1යි. 2න් 2 වෙනුවට අපිට ලියන්න අපි දන්නවා ඒකක 1යි. ඒකට එකතු වෙන්න ඕනේ 2න් 1ක්. එකට 2න් 1ක් එකතු කළාම අපි ලියන්න පුළුවන් 1යි 2න් 1 විදියට. තව උදාහරණයක් ගමු. 5න් 11. 5න් 11යි. එහෙනම් 11 කඩන්නට ඕනේ කීය ගොඩවල් වලින්ද? 5 ගොඩවල් වලින්. 11 හැදෙන විදිය 5 ගොඩවල් ගත්තාම 5 ධන 5යි 5යි 10යි තව 1යි. 11 හරි. හරය 5යි. 5 5 හරේ වෙනසක් නැහැ. අපි දන්නවා 5න් 5යි කියන්නේ ඒකක එකක්. මෙයාත් ඒකකයක්. මෙයා 5න් එකක්. එහෙනම් 1 ධන 1 කියන්නේ 2යි. 2ට එකතු කරන්න ඕනේ තව 5න් එකක්. එහෙනම් 2ට 5න් එකක් එකතු කළාම 2යි 5න් එක විදියට උත්තරේ ලියන්න. එතකොට Tamanටම මේ උත්තරේ ආපස්සට හරිද කියලා බලන්න අර ගත්ත කෙටි ක්‍රමය භාවිත කරන්න පුළුවන්. දෙවරක් 1 2යි 2යි 1යි 3යි 3 යට 2 ඉලක්ක. පස්වරක් 2 10යි 10යි 1යි 11යි 11 යට අරේ ඉන්නේ 5. අපි තව උදාහරණයක් දෙකක් බලමු. ඔගොල්ලෝ මේ කොටස් මේ ගාන හදන්න බලන්න. 10න් 37 මේ ගානයි 11න් 25 මේ ගාන. සුළු කරගෙන යන්න බලන්න ඉස්සරහට. විසිපහ 11න් 25 සහ 10න් 37. ඉස්සෙල්ලා 10න් 37 කියන ගාන සාකච්ඡා කරමු. 37 කඩන්න 10 ගොඩවල් වලින් 10 ධන 10 ධන 10 ධන 7 37යි. හැබැයි 37 එහෙම තියලා හරියන්නේ නෑ. මේ හරය හැම එකටම කියෙන්නේ 10 ඉන්නට. එහෙනම් 10න් 10 කියන්නේ 1, මේ 10න් 10 කියන්නේ 1, මේ 10න් 10 කියන්නේ 2, මේක 10න් 7. එහෙනම් ඔක්කොම 3යි 10න් 7. බලමු උත්තරේ හරිද කියලා. 10 වරක් 3 30යි 30යි 7යි 37. 11න් 25. ඒකත් බලන්න. චුටි වෙලාවක් දෙන්න. විසිපහ කඩන්න වෙනවා 11 ගොඩවල් වලට 11යි 11යි 22යි තව 3ක් ඉතුරුයි. මෙයා 11න් 11යි මෙයාත් 11න් 11යි මෙයා 11න් 3යි. 11න් 11යි කියන්නේ ඒකකයයි මෙයාත් ඒකකයයි මෙයා 11න් 3යි. එහෙනම්
11න් 3යි. උත්තරේ හරිද බලමු. දෙවරක් 11 22යි 3යි 25යි 11න් 25. ඔය විදිහට මිශ්‍ර විෂම භාගයක් දුන්නාම මිශ්‍ර භාගයක් බවට පරිවර්තනය කරන්නට අපිට හැකියාව තියෙනවා මේ වගේ දීර්ඝ ක්‍රමයකට. මේකේ කෙටි ක්‍රමයක් දැනගන්නට ඕනේ. අපිට විෂම භාගයක් හම්බ වුණොත් කොහොමද එකපාර මිශ්‍ර භාගයක් ලෙස ලියන්නේ කියන එක. බලන්න. මේකෙන් අපි තේරුම් ගමු. මේක පහසු නිසා 37ට බලන්න 10 ගොඩවල් කීයක් තියෙනවද කියලා. 37ට තියෙන 10 ගොඩවල් ගාන තමයි පූර්ණ සංඛ්‍යාව ලෙස එන්නේ. 37ට තියෙනවා 10 ගොඩවල් 3ක්. එතකොට 30යි. තව 7ක් ඉතුරු වුණා. ඒ 7 මේකෙන් පංගු කීයද කියලා ලියන්න තියෙනවා. 37ට තියෙනවා 10 ගොඩවල් 3ක්. 30යි තව 7ක් ඉතුරුයි. ඒක 10න් 7යි. එහෙනම් කෙටි ක්‍රමයට අදාළව අපි විෂම භාග කීපයක් මිශ්‍ර භාග කරමු. තව ගානක් බලමු. 2න් 7 බලන්නේ කොහොමද? 7ට බලන්නේ 2 ගොඩවල් කොච්චර තියෙනවද කියලා. 7ට තියෙනවා 2වා 3ක්. 2වා 3ක් කියන්නේ 6යි. තව එකක් ඉතුරුයි. ඒක කීයෙන් එකයිද? 2න් 1යි. ආපස්සට තමන් ගන්න නැවත බලත හැකි තමන්ගේ ගාන හරිද කියලා. 3 වරක් 2 6යි 6යි 1යි 7යි. තව 5න් 18 7න් 36 ගන්න බලන්න ලියලා හො 18 යට 5යි නේ 18ට බලන්න ඕනේ 5 ගොඩවල් 5 වරක් 3 15යි තව 3 දෙනෙක් ඉතුරුයි ඒක 5න් 3යි 5 වරක් 3 15යි 3යි 18යි 7න් 36 36ට තියෙනවා 7 ගොඩවල් 5 35යි තව එකක් ඉතුරුයි ඒක 7න් 1යි අතවසරේ දූල පුතාලා සීලම දෙනා චක්‍රේ හොඳට පාඩම් කරගන්නට ඕනේ. ඒක පාඩම් කරගත්තොත් මේක හරි පහසුවෙන් හදන්නට පුළුවන්. ඒ නිසා චක්‍රේ හොඳට පාඩම් කරන්න සිදු වෙනවා. චක්‍රේ හොඳට පුළුවන් නම් මේවා ඉතාමත්ම පහසු විභාග සියලුම කොටස් මොන කිරීම වෙදීම ඔය සියල්ලක්ම පහසු වෙන්නේ තමන්ට. හොඳින් චක්‍රේ පාඩම් කර ගුණ වගුව පාඩම් කරගත්තොත් ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. හරි. අපි යමු ඊළඟ කොටසට. දැන් අපි කතා කළා විෂම භාගයක් දුන්නාම මිශ්‍ර භාගයක් කරන්න. විෂම භාගයක් දුන්නාම මිශ්‍ර භාග, මිශ්‍ර භාගය දුන්නාම විෂම භාග දෙපැත්තටම අපි සාකච්ඡා කළා. ඒකේ කෙටි ක්‍රම සහ දීර්ඝ ක්‍රම දෙකම සාකච්ඡා කළා. අපි දැන් බලමු පොඩ්ඩක් භාග සංසන්දනය කියන කොටස. අපි මේ භාග සංසන්දනය කොටස් කීපයක් යටතේ සාකච්ඡා කරමු. අපි සරලම අවස්ථාවෙන් පටන් ගමු. අපි ඉස්සෙල්ලාම බලමු පළවෙනි අවස්ථාව යටතේ හරය සමාන අවස්ථාව. මේක අපි 6 පන්තියේදී සාකච්ඡා කරලා තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ට හතේ දූල පුතාලට මේක එච්චර අපහසු වෙන්නේ නැහැ. බලන්න මතකද කියලා? 11න් 5යි 11න් 3යි. කවුද මේකෙන් විශාල? 11ට කඩලා 5යි 11ට කඩලා 3යි. කවුද විශාල? පහසුවෙන් හොයාගන්න පුළුවන්. හරය සමාන අවස්ථාවේදී වඩා විශාල වෙන්නේ 11න් 5. උදාහරණයක් 13න් 2යි 13න් 5යි. එතකොට වඩා විශාල වෙන්නේ 13න් 2ද 13න් 5ද 13න් 5 විශාල. අපි තුන් දෙනෙක් ගමු. මේ තුන් දෙනා ආරෝහණ ලිව්වොත් 17න් 2යි 17න් 1යි 17න් 4යි. මේ තුන් දෙනාගෙන් පුංචිම එක්කෙනා 17න් 1. ඊළඟ මේ දෙන්නගෙන් පුංචි එක්කෙනා 17න් 2. ඊළඟ එක්කෙනා 17න් 4. ඔය විදිහට පුළුවන් හරය සමාන අවස්ථාවේදී භාග සංසන්දනය කරන්න. ඔයාලට මතකද 6 පන්ති අපි මේ ක්‍රියාකාරකමට අදාළ මේ කොටසට අදාළ සියලු දේවල් අපි 6 පන්ති ඉගෙන ගන්න ඇති. දැන් මතකයට නවා ගන්න වෙනවා මේ පාඩමේ ඉදිරි කොටසට.
එහෙනම් හරය සමාන අවස්ථාවේදී දුවේ පුතේ ওই විදිහට අපිට සංසන්දනය කරන්නට පුළුවන්. දැන් බලමු දුවේ පුතේ ලවය සමාන අවස්ථාවේ කොහොමද වෙන්නේ කියලා. හරය සමාන අවස්ථාව ඉතාමත්ම පහසුවෙන් අපිට හොයාගන්න පුළුවන්. ලවය සමාන අවස්ථාවේ 3න් 1යි 5න් 1යි. ලවය සමානයි. ලවය සමාන වුණත් අපිට මනෝමයෙන් මේකේ වඩා විශාල කුඩා එක්කෙනා හොයාගන්නට පුළුවන්. 3කට කපලා එකක්ද 5ට කපලා එකක්ද? යම් කිසි එකක එකක් 1යි 2යි 3යි. ඒ ඒකකයම මම 5ට කඩනවා. 1යි 2යි 3යි 5යි. 3ට කපලා එකක් කියන්නේ මේක. 5ට කපලා එක කොටසක් මේ කොටස. එතකොට වඩා විශාල වෙන්නේ 3කට කපලා එකක්ද 5කට කපලා එකක්. 3ට කපනවා කියන්නේ ප්‍රමාණයෙන් විශාලයි කොටස. මොකද මුළු එක සමාන කෑලි 3කට කපනවට වඩා 5ට කපන්න කිව්වොත් ඊට පුංචි කෑලි වලට කපන්නට ඕනේ. ඒ නිසා වඩා කුඩායි 5න් එකක. එහෙනම් ලවය සමාන භාග සංසන්දනයේදී හරය ගැන සැලකිලිමත් වෙන්නට ඕනේ. හරයේ විශාල කොටස තමයි පුංචි වෙන්නේ. හරයේ විශාල භාගයයි පුංචි වෙන්නේ. එහෙනම් 3න් 1යි 5න් 1යි ගත්තාම වඩා විශාල වෙන්නේ 5න් 1ට වඩා 3න් 1 තමයි විශාල වෙන්නේ. කුඩා භාගය වෙන්නේ හරය විශාල එක්කෙනා. එහෙනම් අපි දැන් භාග කීපයක් සංසන්දනය කරමු බලන්න. එතකොට මේකෙන් වඩා විශාල භාගය 3න් 1. එතකොට 7න් 2යි 5න් 2යි. 7ට කපලා දෙකක්ද 5ට කපලා දෙකක්ද? 5ට කැපුවාම කෑල්ල විශාලයි. ඒ නිසා වඩා විශාල වෙන්නේ 5. 11න් 9යි 15න් 9යි. 11ට කපලා 9ක්ද 15ට කපලා 9ක්ද විශාල වෙන්නේ. ලවය සමානයි. ඒ නිසා වඩා විශාල වෙන්නේ 11න් 9. එහෙනම් දුවේ පුතේ අපිට ලවය සමාන භාග සංසන්දනය කරනකොට මේ විදිහට හරය ගැන සැලකිලිමත් වෙලා හරයේ තියෙන කුඩා භාගය වඩා විශාල. හරය කුඩා වෙන කොටස වඩා විශාල වෙනවා. ඒතකොට ලවය සමාන ඒවයි හරය සමාන ඒවයි අපිට පහසුවෙන් විශාල කුඩා භාග සංඛ්‍යා හඳුනා ගැනීමේ පහසුව තියෙනවා. ඒකට නැවත හොඳින් අධ්‍යයනය කරන්න. ලවය සමාන භාගයි හරය සමාන භාගයි ওই විදිහට සංසන්දනය කරන්න පුළුවන්. අපි ඊළඟට බලමු ලවය සමානත් නැහැ හරය සමානත් නැහැ. ලවය සමාන නොවන හරය සමාන නොවන භාග කොහොමද සංසන්දනය වෙන්නේ කියලා. උදාහරණයක් ගමු. 2න් 1යි 3න් 2යි දෙනවා. මේකෙන් කවුද වඩා විශාල කියලා හොයන්න. මේ කොටස ඉතාමත්ම මේ දැන් අපි සාකච්ඡා කරන කොටස භාග එකතු කිරීම සහ අඩු කිරීම වලට සම්බන්ධයි. නිසා හොඳින් අවධානය යොමු කරගෙන ඉන්න. 2යි 3යි උඩ තියෙන 1යි 2යි. ලවය සමානත් නැහැ හරය සමානත් නැහැ. ඒ නිසා මොකද කරන්න වෙන්නේ? ඉස්සෙල්ලම මේ වගේ භාග සංසන්දනය කරන්න නම් හරය සමාන කරගෙන ඉන්න වෙනවා. මෙයාගේ තියෙන 2යි 3යි හරය සමාන කරන්නට වෙනවා. 2යි 3යි කුඩා පොදු ගුණාකාරය ඔයගොල්ලෝ මීට ඉහත පාඩම් වලදී ඉහත පාඩමක් තිබුණා කුඩා පොදු ගුණාකාරය. ඒ නිසා මේ 2යි 3යි දෙකම එකම හරයට ගේන්නට ඕනේ. තමන්ට තාම ගැටලු සහගත නම් මෙහෙම දෙයක් මම එදා පාඩමේ සාකච්ඡා කළා. 2 ගුණාකාර ටික ලිව්වා 2 4 6 8 10 12 14. 3 ගුණාකාර ලිව්වා 3 6 9 12 15 18 21. මෙහෙම ගුණාකාර දෙක ලියලා මේකේ දෙන්නගෙන්ම මුලින්ම හම්බෙන ගාන ලබා ගන්න. 2 නැහැ 4ක් නැහැ අන්න 6 ඉන්නවා. එහෙනම් දෙන්නම ලියනවා කීයෙන් පංගුද? 6න් පංගු. එතකොට දෙන්නම 6න් පංගු ලියනකොට තුල්‍ය භාග භාවිත වෙනවා. 2 6 වෙන්නේ 3න් එහෙනම් 3 වරක් එක 3යි. 3 6 වෙන්නේ 2කින් දෙවරක් 2 4යි. 6න් 3යි 6න් 4න් වඩා විශාල භාගය හරය සමාන අවස්ථාව 6න් 4. එහෙනම්
මෙන්න මේ 3න් 2 කියන භාග සංඛ්‍යාව වඩා විශාල වෙනවා. එතකොට අපි දැනගන්නට ඕන දේ තමයි හරය අසමාන භාග සංඛ්‍යා දෙකක් දුන්නොත් ලවය සමාන නොවන. මේ අවස්ථාවේදී කරන්නේ ලවයයි හරයයි දෙන්නගේ මේ හරය කොටසේ කුඩා පොදු ගුණාකාරය හොයලා ඒකට අදාළව තුල්‍ය භාගය ලියලා තමයි සංසන්දනය කිරීම කරන්නට ඕන. තව උදාහරණයක් ගමු. 5න් 4යි 3න් 7යි 3න් 2යි 5න් 4යි 3න් 2යි මේ භාග සංඛ්‍යා දෙකේ වඩා විශාල සහ කුඩා එක්කෙනා හොයාගන්නයි තියෙන්නේ. හරය සමානත් නැහැ ලවය සමානත් නැහැ. එහෙනම් 5යි 3යි 5ටයි 3ටයි කුඩා පොදු ගුණාකාරය 5නුත් බෙදෙන 3නුත් බෙදෙන සංඛ්‍යාව තමයි 5යි 3යි ගත්තාම කීයද? 15. දෙන්නම ලියන්න වෙන්නේ 15 පංගු වලින් 5 වාරයක් නම් 3 3 වරක් 4 3 වාරයක් නම් 5 5 වරක් 2 10ක්. එහෙනම් 15න් 12යි 15න් 10යි වඩා විශාල වෙන්නේ 15න් 12. ඒ කියන්නේ වඩා විශාල භාගය 5න් 4 ඔය විදිහට හරය අසමාන අවස්ථාවේදී අපිට භාග ඔය විදිහට සංසන්දනය කරන්න පුළුවන් කුඩා පොදු ගුණාකාරය භාවිත කරමින්. අපි තව එක උදාහරණයක් සාකච්ඡා කරමු බලන්න. හරය අසමාන භාගයක් ආරෝහණ පිළිවෙලට ලිවීම. 8න් 5යි 3න් 2යි 12න් 7යි හරය අසමානයි. එහෙනම් තුන් දෙනාම ගේමු එකම හරයකට. 8නුත් බෙදෙන 3නුත් බෙදෙන 12නුත් බෙදෙන සංඛ්‍යා. 8යි 3යි 12යි තුනම බෙදෙනවා. තුනෙම බෙදන්න පුළුවන් සංඛ්‍යාව 12 ගන්න බෑ. 24. තුන් දෙනාම ලියනවා 24න් පංගු. 8 වරක් නම් 3ක් 3 වරක් 5 15යි. 3 වරක් නම් 8ක් 8 වරක් 2 16ක්. 12 වරක් නම් 2යි 2 වරක් 7 17. භාග සංඛ්‍යා ලියලා ඉවරයි. හරය සමානයි. දැන් සංසන්දනය කරමු. 15 16 14 තියෙන්නේ. ආරෝහණ පිළිවෙලට ලියන්න කිව්වේ කුඩාම සංඛ්‍යාව වෙන්නේ 24න් 14. ඒ කියන්නේ 12න් 7 තමයි පුංචිම. මේ කොටස ලියලා හරියන්නේ නැහැ. අපිට දීපු කොටසයි ලියන්නේ 12න් 7. ඊළඟ දෙන්නගෙන් 15. 24න් 15 කියන්නේ ඊළඟට 8න් 5 එන්න ඕන. මේ තුන් දෙනාගෙන් වඩා විශාල වෙක්කෙනා 24න් 16. ඒ කියන්නේ 3න් 2 කියන භාග සංඛ්‍යාව. ඔන්න ඔය විදිහට දුවේ පුතේ අපිට පුළුවන් භාග සංඛ්‍යා හරය අසමාන භාග සංඛ්‍යා ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට ලියන්න. ඒතකොට ඒකෙදි භාවිත කරන්නේ කුඩා පොදු ගුණාකාරය භාවිත වෙනවා. තුල්‍ය භාග කියන කොටස භාවිත වෙනවා. මේ කොටස් එකිනෙක සම්බන්ධයි. මේ කොටසක් හරි අපි අතින් මගහැරලා තියෙනවා නම් මේ කොටස් අපට අපහසු වෙනවා. ඒ නිසා මේවත් එක්ක හැමතිස්සෙම සම්බන්ධතාවය තියාගන්න ඕන. මොකෝ නැවත නැවත අභ්‍යාස කරලා පුහුණු වීම කරන්නට වෙනවා. නැත්නම් මේ කොටස් අමතක වෙනවා. මේක එක කොටසක් හරි මගහැරලා තිබුණොත් Tamanට මේ කොටස් අවසාන උත්තරේ කරා යන්න අපහසු වෙනවා. ඒ නිසා මේ සියලු කොටස් අතර සම්බන්ධතාවය හොඳින් තේරුම් අරගෙන අපි මේ කොටස් සාකච්ඡා කරන්නට ඕනේ. අපි යමු ඊළඟ අවස්ථාවට. හරි. දැන් අපි ලවය සමාන භාග සංසන්දනය කළා. හරය සමාන භාග සංසන්දනය කළා. ලවයයි හරයයි දෙකම අසමානයි. භාග සංසන්දනය කළා. ඊළඟට දුවේ පුතේ අපි යනවා මිශ්‍ර භාග සංසන්දනයට. මිශ්‍ර භාග සංසන්දනයට.
මිශ්‍ර භාගයක් දුන්නාම සංසන්දනය කරමු. 2යි 5න් 3යි 1යි 8න් 7යි. මිශ්‍ර භාග දෙකක් සංසන්දනය කරන්න දුන්නාම දුවේ පුතේ ඉස්සෙල්ලාම බලන්න මේ පූර්ණ සංඛ්‍යා දෙක මේ කොටස් දෙක ඉස්සෙල්ලාම බලන්න. ඒ දෙන්නගෙන් වඩා විශාල එක්කෙනා විශාලයි. භාග කොටස පරීක්ෂා කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒතර මේකේ 2 මේකේ 1 අපි මේවා නිරීක්ෂණය කරන්න අවශ්‍ය නැහැ. 2යි 1යි ගත්තාම වඩා විශාලයි 2. ඒ නිසා වඩා විශාල වෙන්නේ 3යි 8න් 1යි 2යි 7න් 6යි. මිශ්‍ර භාග සංඛ්‍යාවේදී පූර්ණ සංඛ්‍යා කොටස මෙයා 3 මෙයා 2. ඒතර මේ දෙන්නව පරීක්ෂා කිරීමෙන් පුළුවන් අපිට වඩා විශාල එක්කෙනා හොයාගන්න. ඒතර 3 ඉලක්කම වඩා විශාල වෙනවා. ඒ නිසා මෙයා විශාලයි. අපිට ගැටලුව මතුවෙන්නේ පූර්ණ සංඛ්‍යාව සමාන අවස්ථාව. 2යි 7න් 3යි 3යි 5න් 3යි. 2යි 5න් 3යි. දැන් පූර්ණ සංඛ්‍යාමය කොටස සමානයි. භාග කොටස් දෙක තමයි ඊළඟට හොයන්න තියෙන්නේ. එහෙනම් මේ දෙන්නගෙන් තීරණය කරන්න බෑ. දැන් මේ කොටස් දෙක ගන්න. 7න් 3යි 5න් 3යි. එතකොට බලන්න අපිට අර අපි ඉස්සෙල්ලා සාකච්ඡා කරපු කොයි ගොඩටද වැටෙන්නේ කියලා. ඒතර මේකේ උඩ සමානයි. එහෙනම් ලවය සමානයි කියලා කියන්නේ. එහෙනම් ඉතිරි හරෙන් අපිට හොයා ගන්නට පුළුවන්. එතකොට 7න් 3යි 5න් 3යි වඩා විශාල භාගය. හරය කුඩා වන භාගය. එහෙනම් 5න් 3 විශාලයි. ඒ නිසා වඩා විශාල භාග සංඛ්‍යාව වෙන්නේ 2යි 5න් 3. එතකොට මිශ්‍ර භාග සංසන්දනයේදී ඉස්සෙල්ලා බලන්න පූර්ණ සංඛ්‍යාමය කොටස. ඊට පස්සේ බලන්නේ මේ දෙක සමාන නම් අපිට මේ දෙන්නගෙන් සංසන්දනයක් ගන්න බෑ. ඒ දෙන්න සමාන නම් භාගීය කොටස් දෙකෙන් තමයි ඊළඟ කොටසට යන්න වෙන්නේ. තව එක උදාහරණයක් බලමු. 3යි 5න් 2යි 3යි 4න් 1යි. මේකේ පූර්ණ සංඛ්‍යාමය කොටස සමානයි. දැන් අපිට ගැටලුව තියෙන්නේ මේ දෙන්න. එහෙනම් මේ දෙන්නව මම පොඩ්ඩක් පල්ලෙහා ඉල්ලියන්නම්. 5න් 2යි 4න් 1යි. දැන් මේ දෙන්නව තමයි සංසන්දනය කරන්නේ. 5යි 4යි දැන් ලවය සමානක් නැහැ, හරය සමානක් නැහැ. එහෙනම් ගන්න වෙන්නේ මේ දෙන්නගේ කුඩා පොදු ගුණාකාරය කියන අවස්ථාව. 5ටයි 4ටයි 5යි 4යි ගත්තාම දෙන්නට ගන්න වෙන්නේ 20. හරය 5 වාරයක් නම් 4යි 4 වරක් 2 8යි 4 වරක් 5යි 5 වරක් 1 5යි. එහෙනම් 20න් 8යි 20න් 5න් 20න් 8 විශාලයි. එහෙනම් 3යි 5න් 2 කියන භාග සංඛ්‍යාව විශාලයි. එහෙනම් වඩා විශාල වෙන්නේ. ඔන්න ඔය විදිහට අපිට මිශ්‍ර භාග සංසන්දනය කරන්නට පුළුවන්. ඉස්සෙල්ලම බලන්නේ පූර්ණ සංඛ්‍යා කොටස. ඒ දෙකෙන් සංසන්දනය කරන්න පුළුවන් නම් අනිත් භාගීය කොටස ගැන සැලකිලිමත් වෙන්න අවශ්‍ය නැහැ. හැබැයි මේ දෙන්න සමාන වුණොත් මේ කොටස් දෙක සමාන වුණොත් ඊළඟට සැලකිලිමත් වෙන්නට වෙනවා. ඒ කොටස් සමාන වුණොත් ඊළඟ භාගීය කොටස් දෙක වෙනම සංසන්දනය කරන්නට වෙනවා. එහෙනම් දුවේ පුතේ උඹගොල්ලෝ මේ කොටස් ගැන හොඳින් අවධානය යොමු කරලා උඹලන්ගේ අභ්‍යාස පොතේ උඹලන්ට කරන්නට පුළුවන් තියෙන අභ්‍යාස 11ක අභ්‍යාසය කරන්නට පුළුවන්. ඒ වගේම 10ක අභ්‍යාසය, ඒ වගේම ඔයගොල්ලන්ට 10 අභ්‍යාසයක් කරගෙන යන්නට පුළුවන්. අපි ඊළඟ පාඩම් මාලාවේදී එතනින් එහාට ඉතුරු කොටස් සාකච්ඡා කරමු. නම් දුවේ පුතේ සියලු දෙනාටම ආයු